නැවතත් ඔබ එකතු වෙන්නේ Good Morning Sri Lanka සුන්දර ශනිදාත් එක්ක. ආයුබෝවන් සුබ දැසනක් තරංගත් එක්ක තෙලා ඉන්න. ඉතින් අපි මෙතෙන් පටන් ජීවිතයට අත්දැකීම් එක්ක ඔබේ ජීවිතය පරිණත කරගන්නට ඒ අවස්ථාව උදා කරලා දෙන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් කෙනෙක්ගේ ජීවිතයකින් ලැබෙන අත්දැකීම් අපේ ජීවිතයේ යම් යම් අවස්ථාවන් වලට ප්‍රයෝගී කරගෙන ජීවිතයේ වැටුණු තැන් නැගිටින තැන් බවට පත් කරගෙන බලාපොරොත්තුත් එක්ක ජීවිතේ ගමනක් යනකොට අපිට ඒවා උදා කරගන්න සහ අපිට ඒවා ලං කරගන්න අවස්ථාව උදා වෙනවා. අදත් එවැනි සුන්දර මොහොතකට නේද තරංග විසෝදානමින් ඉන්නේ. ඔව් සුන්දර කෙනෙක් අපිත් එක්ක ඉන්නවා. අපේ ශ්‍රේෂ්ඨයේ අපේ ජේෂ්ඨයේ ඒත් එක්කම තවත් ශ්‍රේෂ්ඨ ගණනාවකින් ඔහු ලංකාවේ නමක් තිබ්බ කෙනෙක් විදිහට අද දවසේ තමන්ගේ ජීවිත කතාවෙන් ඔබට මට ගන්න තියෙන දේවල් ටිකක් එකතු කරගන්නට මේ සමාජයට ගන්න තියෙන දේවල් ටිකක් මාධ්‍ය හරහා මේ කතා බහ තුළ එකතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. බොහොම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා තනෝච්චේ මන්ද කළුබැල්ල. අයිබන් දැන් අපේ මේ වැඩසටහනේ හැඩේ හැටියට පුංචි කාලේටම අපිට යන්න වෙනවා. පුංචි කාලේ ඉඳලා අද දක්වා අපි ටිකක් කතා කරන්න සූදානම. මම දන්නවා මේ මේ පුංචි කාල සීමාව තුළ ඔබේ ජීවිතේ කතාව කතා කරන්න අපිට කාලය මදි. නමුත් පුළුවන් විදිහට අපි බෙදා හදාගෙන කතා බහ කරමු. පුංචි කාලේ ජීවත් වෙන ගම්පලාතෙන් පටන් ගමු කතා බහ. මගේ පුංචි කාලේ ටිකක් සංකීර්ණයි. දැන් තරංග මේ අපේ අම්මා ගුරුවරියක් තාත්තා වෙනත් හැකියාවලින් තෝ කෙනෙක්. ඉතින් ඒ දෙන්නා නිරන්තර තැන් කිහිපයක ජීවත් වුණා. ඉතින් මගේ පුංචි කාලයේ මේ උපංගම බන් හැලියගොඩ ලෙස සඳහන් වුණාට පුංචි කාලයේ අපේ අම්මගේ ගුරු වෘතියත් එක්ක තැන් තැන් වලට මාරු වෙමින් ඔය එහෙම බණ්ඩාර වෙල රත්නපුර මේ හැලියගොඩ ඔය හුඟක් තැන් වලට එහෙම යන්න සිදු වුණා. නමුත් කුඩා කාලය කියලා මම ඒ කාලයේ ඒ පරිච්ඡේදය මම අමතක කරලා තියෙනවා. ඒ සාමාන්‍යයෙන් තේරුම් වයස එනකන් කාලය අමතක කළ පරිච්ඡේදයක්. මොකද ඒ කාලය ගත්තොත් එහෙම සාමාන්‍ය ළමයෙකුට ගිහින් තියෙන ස්කෝල් එකක් දෙකක් නේ. උපරිමුණොත් එහෙම ජීවිත කාලේ මම හතේ පන්තිය වෙනකොට ස්කෝල 8ක් විතර ගිහින් තියෙනවා. හතේ පන්තිය වෙනකොට 8ක් ඉස්කෝලට ගිහින්. ඒ කියන්නේ බණ්ඩාර වෙල නිකවරටිය මේ වෙන්නප්පු පැතිරිය දුම්මුල සූරිය ඔය ඔය පැති ටික කව කරගෙන එනකොට ස්කෝල 7 8 කර ගිහින් තියෙනවා. රටවටේ ඉඳලා තියෙනවා. ඉතින් හැබැයි ඒ පරිච්ඡේදය ඉතා කටුක සහ දුෂ්කර බොහෝ දේවල් තිබූ කාලයක්. මම ඒ පරිච්ඡේදය ජීවිතේ අමතක කළ කපාහර පරිච්ඡේදයක්. මම ජීවිතය පටන් ගත්තේ කොතනින්ද කියලා කියන තැන පටන් ගන්නේ ඒක ඇහැලියගොඩින්. ඒ කියන්නේ හතේ පන්තියෙන් පස්සේ මම ඉස්කෝලට එනවා ඇරෑපොළ ශ්‍රී මහින්දේට ඇහැලියගොඩ. ඇරෑපොළ කියන්නේ ඇහැලියගොඩින් හැරිලා පොඩ්ඩක් ගියාම තියෙන ගමක්. දැන් පොඩ්ඩක් වගේ තේරෙන්නේ පාරල් එහෙම හැදිලා හින්ද ඒ කාලේ කිලෝමීටර් 4ක් 5ක් මේ දුෂ්කර මාර්ගවල යනවා කියන අමාරු දෙයක්. ඉතින් ඒ ගම ඇරෑපොළ ස්කෝලේ මිටිපොළ කියලා බොහොම සුන්දර ගමක් කඳුලෙන් වටවෙච්ච ඒ ගම්මානයේ තමයි ජීවිතය. එතන ඉඳන් ඒ ලෙවල් කරනකම් කාලය තමයි මමගේ ආරම්භය විදිහට හිතන්න කැමති. මොකද ඒ කාලේ තරංග දැන් ළඟල් කියන්නේ හඳුවලල් රබර් වතු කුඹුරු යායවල් හේන් කොවිතැනද ඔය සියල්ල එක්ක ගැටුණු ජීවිතයක්. ඒක පාසල සහ ඉස්කෝලේ අතර කිලෝමීටර් 3ක 4ක පයින් යන දුරක් හැමදාම උදේ හවස පයින් යන ගමනක්. ඒක කොළු රංචුව එකට පයින් යනකොට ජීවිතේ විඳ ගමනක් එද්දිත් එහෙම ගමනක්. ඒක ඉස්කෝලේ කාලය එක්ක ආරම්භ වෙච්ච ගම තමයි මං මගේ ආරම්භය හඳුනන කැමති. පාසල් කාලෙන් ආරම්භ වෙනවා ඊට පස්සේ නේද උසස් අධ්‍යාපනයටත් යමු වෙනවා. අපි ඒ ගැනත් කතා කරන්න ඕනේ. මොකද පාසල් කාලේ කතා කරන්නම ගොඩක් රසමුසු තැන් නැතිනේ ඔබට. පාසල් කාලේ ගැන තව ටිකක් කියන්න ඕනේ. අපි වඩා කතා කරමු ඒ කාලේ. කොහොමද ඒ කාලේ සිහින තිබුණාද? දැන් මම මෙතෙන්ට එන්නේ කියන සිහිනේ මොනව හරි තිබුණාද පාසල් කාලේම? එහෙම නැත්නම් ඔය සිහින එන්නේ පහු කාලීනවද? සිහින එන්නේ පහු කාලීන. හැබැයි දැන් මම විශ්වාස කරන කලේ දෙයක් තමයි මෙන්න මේක තමයි වැදගත්ම දේ. ඕනම ව්‍යාපාරිකයෙක් වේවා ඕනෑම කළමනාකරුවෙක් වේවා ගෙදරක ගෘහමූලිකයෙක් වේවා මිනිස්සුන්ට තියෙන්න ඕන මේ ඕගනයිසින් පවර් කියන මේ ඕගනයිසින් පවර් කියන එක තිබ්බොත් තමයි හොඳ කළමනාකරුවෙක් හරි ව්‍යාපාරිකයෙක් හරි කොමන කෙනෙක් හරි බිහි වෙන්නේ. මට මේ දේ ලැබෙන්නේ ඉස්කෝලේ. එදා ඉස්කෝලේ සමහර වෙලාවට ක්‍රිකට් ගහන්න බැරුවත් මං ක්‍රිකට් නායකයා. සමහර දැන් ඉන්න අය වගේ. එතකොට හැබැයි හොඳට කතා කරන්න පුළුවන් නිසාම මම සාහිත්‍ය සංගමයේ සභාපති, බෞද්ධ සංගමයේ සභාපති, විද්‍යා සංගමයේ සභාපති. අවසානයේ මට මතකයි ඉස්කෝලේ කාලේ මම සංගම් පහක විතර
සභාපති. ඉතින් ඒවා ඕගනයිස් කරගෙන ඒවත් එක්ක ගෙවුණු ජීවිතයක් තිබුණා. ඒතර අපේ හිටපු ගුරුවරුත් ඒ කාලේ ගුරුවරු අපිව අතහැරලා තිබුණේ නැහැ. දැන් ඉස්කෝන කාලේ මම ටිකක් නරක ළමයෙක් ඉතින් අරට කේන්ති ගන්න අරවට රණ්ඩු වෙන්න යන ගුරුවරුත් එක්කත් රණ්ඩු වෙන්න යන එහෙම තැන් තිබුණා. ඉතින් එහෙම තැන් තිබුණු කාලවල ගුරුවරු ඒ කාලේ හිටපු අපේ ගුරුවරු මේ අපේ අතින් අල්ලගෙන ඉස්කෝලේ වටේ ඇවිදිමින් මේ ධර්මශ්‍රී කියලා අපි සර් කෙනෙක් හිටියා මට හොඳට මතකයි. මම නරකම දරුණුම කාලයක් නිකන් අස්පේක් වගේ ඉන්න කාලෙක අතින් අල්ලගෙන ඉස්කෝලේ වටේ යමින් පුතේ මේක මෙහෙමයි ඔයා දක්ෂතාව මෙහෙම වෙන්න ඕන කියා කියා දුන්නු කාලවක වහනු තිබුණා. ඉතින් දැන් දැන් ඉස්කෝලේ තියෙන ක්‍රීඩා තරඟවල හැම අපි තමයි ලීඩර්ෂිප් එකේ ගුරුවරු නෙමෙයි. අපේ ගුරුවරු ලීඩර්ෂිප් එක සම්පූර්ණයෙන්ම අපිට දුන්නා. ගුරුවරු ගත්තේ නැහැ. ඒ ගුරුවරු කිව්වේ ඕගොල්ලෝ කරන්න. ඔයාලා කරන්න තනියෙන් කරන්න. ගුරුවරු බෙදුන්නේ අපේ ඉස්කෝලේ. මගේ මම දැක්ක ලොකු දෙයක් තමයි ඔය දැන් ගුගාක් තැන්වල නිවාසාන්තර තරඟවල ගුරුවරු බෙදනවනේ. පස්සේ ගුරුවරුනේ මේ ටික කරන්නේ. අපේ ඉස්කෝලේ තීරණයක් ගත්ත ගුරුවරු බෙදෙන්නේ නැහැ. ඒගොල්ලෝ වෙනම ඉන්න මේක ළමයි කරන්නේ. එතකොට දැන් ක්‍රීඩා කැප්ටන් නිවාස කැප්ටන් තමයි ඒකේ ලීඩර්ෂිප් එකේ. ඒවා ඕගනයිස් කරගෙන යනකොට ඉස්කෝල ජීවිතේම හැදෙනවා යම්කිසි ලීඩර්ෂිප් එකක්. නායකත්වයක්. ප්‍රධාන ශිෂ්‍යනායකය වෙලා හිටියා. ඒ කාලයක් ඉතින් ඒ වගේ දේවල් එක්ක ඉස්කෝලේ ලීඩර්ෂිප් එකක් හැදෙනවා. එතකොට ඒකත් එක්ක ගමේ තරුණෙක් විදිහට යම් යම් සමාජීය ක්‍රියාකාරකම් ඔස්සේ යවුවන සමාජයක තිබුණානේ. දැන් දැන්නේ ගොඩක් ඔය අක්‍රීය තියෙනවා මාර්ගය. ඒවත් එක්ක යම් කිසි ඔය කියන්නේ මොකද්ද හොඳ ඕගනයිසින් පාවයක අභියෝග දැන ගැනීමේ හැකියාව ඇති වෙනවා. මට තාම මතකයි නිකන් මේ ලස්සන කතා. අපි මේ ලස්සන කතාවට එනසල දැන් අර ගුරුවරු ගැන කියපු වෙලාවේ මේ ඔය අතරින් මතක හිටිනම ගුරුවරු කවුද කියලා හෙවොත් එක්කෙනෙක් දෙන්නෙක් නමක් මතක් කරන්න පුළුවන්ද මේ වෙලාව? ඔව් මට ගොඩක් ගුරුවරු හිටියේ නෑ. ඔය කියන කාලවක වහන්නේ මතක හිටන ගුරුවරු කීප දෙනෙක් තමයි හිටියේ. මම අර කිව්වේ ධර්මසිරිස, ගාමිණීස, රජිනෝල්ස් ඔවගේ මේ බණ්ඩාරස ඔහොම ටිකක් තමයි හිටියේ. ඔය අතරින් දැන් මේ වෙලාව අපිට ගාමිණීස කතා කරොත් කොයිතරම් වටීද? ඒක නිසා අපි සම්බන්ධ කරගන්නවා එතුමා බොහොම ගෞරවෙන්. ගාමිණී අබේවර්ධන ගුරුතුමා, අයිබෝවන් ඔබතුමන්ට. ඔබතුමාගේ ගෝලෙක් අපිත් එක්ක අද ඉන්නකොට ගුරුවරු ගැන කතා බහ කරනකොට අපි ඔබතුමාව සම්බන්ධ කරගන්නවා සජීව වැඩසටහනකට. ඔබතුමාට කොහොමද මේ ගෝලයා ගැන පොඩ්ඩක් කතා කරනවා නම් අපිට කියන්න තියෙන්නේ රටම බලන් ඉන්න වෙලාවට. ඔව් බොහොම සන්තෝෂයි. මොකද මේ ඔය දැන් මේ තමයි කියන කතාව ඔක්කොම ඇත්ත. මොකද ඒක අපි සජීවි සාක්ෂිකාරයෝ මම හිතන පුදුම මේ ආත්ම ශක්තියක් තිබිච්ච දරුවෙක් මේ වගේ අද ඉන්න තැනට ඇවිල්ලා ඉන්න ගැන හරිම සන්තෝෂයි. අපිට ගුරුවරු විදිහට ඒ සඳහා යම් දායකත්වයක් දෙන්න අපිට හැකියාව පිළිබඳවත් ඕක සන්තෝෂයි. මම හිතන්නේ මේ හුඟක් ළමින්ට ආදර්ශයට ගන්න පුළුවන් කෙනෙක් ඔය පස්සේ කාලේ ඔය ඉස්කෝලේ මේ ඉගෙන ගන්න ළමින්ටත් මම නම් හුඟක් වෙලාවට මේ ධනුජ්‍ය ආදර්ශයට ගන්න කියලා කිව්වා. මොකද හේතුව මම හිතන්නේ මේ ජීවිතේ විශාල බාධක ගොඩකට මුහුණ දීලා සැබෑවටම ඒවා ජයගත්ත පුද්ගලෙක්. ඒ වගේම අධ්‍යාපනය විතරක් නෑ, ඔය කිව්ව දේ හරියටම හරි හැම දෙයක්ම කළ ඕල්රවුන්ඩ් කෙනෙක් ඇත්තම කියනවනම් මොන මොන දැන් ක්‍රීඩාවට ගියාම සමහර කාලවලට අනික් ළමයි විවිධ උසුළු විසුළු කරනවා. නමුත් ඒවයින් කිසි දෙයකින් සැලිච්ච කෙනෙක් නෙවෙයි. ඒ නිසා තමන්ගේ ඉලක්කය සම්පූර්ණ කරගත්තා ඒ හැමදේම මැඩමොත් වගේ ලොකු ආදර්ශ තිබු දරුවේ අපිට හරිම සන්තෝසයි. ඒ කාලේ ඉගෙන ගත්ත දරුව දිහ බැලුවාම ඉලකට උගා පන්සුකම් අදු ප්‍රදේශයක් ඒ කාලේ එහෙම ප්‍රදේශයක ඉඳලා ආච්චම්මගේ රැකවරණයට තමයි හිටියේ ඒ දවස්වල. අපි ගුරුවරු විදිහට උගක් උදපදව් කළා පලිස්ට
සිටි අධි හරිය සන්තෝසයි. බොහොම ස්තුතිවන්තන ඔබතුමාට. ඒ ගුරු ගෞරවය තිබෙන නිසා තමයි අද දවසේදීත් මතක් කරපු ගමන්ම ඔබතුමාගේ නම අපිට සඳහන් කළේ. එවැනි ගුරු දෙවිවරුන්ගේ ආශිර්වාදයත් එක්ක ආපු ගමනක් අද ඔබ මේ තැන ඉන්නේ. තන ජය පොඩ කියන්නකෝ සර් කියලා. අනේ අමාරුයි සර් කියලා කියන්න. සර් මගේ ජීවිතේ හැරවුම් ලක්ෂා. හේතුව දැන් මම හරහම විශේෂම දක්ෂයි. පන්ති ගිහිල්ලා නැහැ. කවදාවත් අපි ඕ ලෙවල් වලට අර පන්ති මේ පන්ති ගිහිල්ලා නැහැ. ඒ වුණාට අපි දක්ෂයි. ගුරුවරු අපිට ඉගෙන ගන්නවා. ඉතින් හැම එකකටම මට ලකුණු තියෙනවා 80 90 එහෙම තමයි. පන්ති පළවෙනියා ඉඳලා හතරවෙනියා දක්වා මම ඇරෙන්න කවදාත් හතරවෙනියන් පස්සේ ජීවිතේ එහෙම එහාට ගිහිල්ලා නැහැ. ඕලෙල් කරන කාලේ මේ ගාමිණිස්ස අලුතෙන් ආපු කාලේ මේ ස්කූලෙට ඇවිල්ලා තියක් දක්ෂ තරුණ ගුරුවරයෙක්. ඉතින් හරි හැන්සම් මේ කාලේ ගුරුවරයා. අපේ ආදර්ශයක්. ඉතින් මෙයා උතුරු ගන්නවා. දැන් අර ඉස්කෝල විභාගේ තියෙනවානේ ඕ ලෙවල් වලට කලින් මට ඕකේ ගණිතයට 25යි. දැන් ඉස්කෝලේ ටිකක් මාව ගණක් එක විදිහකටනේ ජනප්‍රිය. සර් දඳුනන්ගෙනේ මාව ටිකක් මහායට අහන්න නැති මේක එහෙම දන්නද එහෙම තියෙනවානේ චරිතේ. ඉතින් එහෙම ඉතින් මට හොඳට මතකයි. දැන් ගණන් වල ලකුණු ටික දානකොට ගණන් ලකුණු කියන් යනකොට මේ අනිත් අපිට වඩා මම දැන් පන්තිය දැන් හතරෙන් විතර පල්ලෙහාට බැහැලා ලකුණු මට්ටම. ඉතින් අපේ ඊට පස්සේ මගේ යාළුවෝ සංදයා ලක්මී වගේ යාළුවෝ ලකුණු 60යි 70යි කියන් ඇවිල්ලා මට 25යි. මට සර් හුණු කෑල්ලෙන් හරි කොට්ටෙන් හරි හොම කරලා ගැහුවා. ඔහ ගහලා කිව්වා මේ 25යි. මාසයක් තියෙනවා. මාසයක් තියෙනවා. ගොඩ යන්න ඕන නම් මේ මාසෙ ඇති කිව්වා. දැන් මට තේරෙනවා මං අනෙක් විෂයන් ඔක්කොටම ලකුණු තියෙනවා. දැන් ගණිතේ පෙළ දුක කරන්න බෑ. ලකුණු 25යි. ප්‍රථම වතාවට ඒ අපේ ගමේ කන්දක් පාමුලදී මට ගුරුවරිය නම මතකයි. දැන් නපුරුයි කියලා ජනප්‍රිය කවුරුත් යන්නේ නැති ගුරුවරියක් ළඟට සති දෙකක් මම ගියා. ගණන් ඉගෙන ගන්න. කන්ද පල්ලයට පයින් බහගෙන ඇවිල්ලා මේ ඒ ගුරුවරිය ගාඩ ගියා. අමතර වන්තියකට ගියට. දැන් මේ ගුරුවරයා ඉගෙනුවා මදි නෙවෙයි. අර ලකුණු 10ක පරතරයම හදා ගන්නවා. ගණන් 5 6කට ඒ කාලේ ඒ ගුරුවරිය මාව සූදානම් කළා. ඉතින් ඒකත් එක්ක මේ ගාමිණීස මට එදා කියපු දෙ මේ මාසෙ ඇති. හැරවුම් ලක්ෂයකට. ඒ වගේම 8යි 7යි සමා වෙන්න. අපිට වෙලාව පොඩ්ඩක් බලන්න ඕන. ඉක්මනින් වෙලාව බලලා යලිත් වතාවක් අපි කතා බහ. හරි. ඒ වගේම මම අර කිව්වා වගේ ඕලෙවල් විභාගයෙන් සමත් වෙන්නේ මම. අපේ ගම්වල ඉතින් ඉස්කෝලේෙන් ඕලෙවල් එක්කෙනෙක් දෙන්නේ සමතුලවා කියන්නේ මහා ඉලින්නේ. අර සතුරුයි ඉස්කෝලේ අපේ පන්තිය ගොඩක් අය සමත් වෙනවා. මමත් පන්තියේ දෙවෙනි ලකුණු ප්‍රමාණය දෙවෙනි විෂය කියන්නේ දෙවෙනි මට්ටමක තිබුණි මට. මට එක්කෙනෙක් තව ඉහළ රිසල්ට් තිබුණා. 8යි 7යි 7 කියන්නේ මේ 8යි 7කටම D සාමාන්‍ය ඒකල් D නේ හොඳම DC තිබිලා S එකක් කරගන්නවා ගණිතේ යන්තම්. ඒක තමයි හැරවුම් ලක්ෂ්‍ය A level කරන්න. ඒ level කරනකොට අනිත් කය ඔක්කොම මේ ඉස්කෝලේ හැරලා ලොකු ඉස්කෝලේ හොයාගෙන ගියා. මම අපේ ඉස්කෝලේ මට හොඳයි කියලා මම අපේ ගමේ ඉස්කෝලේ අත උනා. මං විතරයි ගණිතේ පාස් ඒ ලෙවල් වලට සුසුති කිරිය. අනික මගේ යාළුව ටික ගණිතේ නැතුව ණයට ගණිතේ කරන්න බලාපොරොත්තු වෙන ආපු කණ්ඩායමක් හිටියේ. ඒත් අපි ඉන්න ගුරුවරුන්ගෙන් ඒලල් පිරිමා ගත්තා. ඉස්කෝලේ අවසාන කාලය වෙනකොට අපට ආර්ථික විද්‍යාවට විතරයි ගුරුවරයෙක් හිටියේ. ආර්ථික විද්‍යාව සිංහලයි. සමාජ අධ්‍යයනයේ ගුරුවරයෙක් හිටියේ නැහැ. BC වලට හිටියේ නැහැ. ඒත් කිසිම පන්තියකට යන්නේ නැතුව සමත් වුණා විශ්වවිද්‍යාලයට. හොඳයි ඔය කතාවේ රසවත් දැන් හොඳ ටික අපි ඉස්සරහට අහමු. ඉතින් ඉක්මනින් කෙටි විරාමයකට ගිහිල්ලා යලිත් අතවක් මේ හරවත් රසවත් කතා බහට එන්න අපි සූදානම්. හලයි නැවතත් ගුඩ් මෝනින් ශ්‍රී ලංකා සුන්දර ශනිදත් එකතු වෙන්න. අපි බොහෝ රසමුසු තැන් තියෙන කතා බහක තමයි නිරත වෙලා හිටියේ. විරාමයට යන කලිනුත් අපි නැවතත් කතා කරන්න සූදානම්. මොකද ශේෂ්ඨ ගණනාවක අධ්‍යක්ෂින් තියෙන කෙනෙක් සහ ඒ පිළිබඳ අපිටත් අත්දැකීම් ලබා දෙන්න පුළුවන් කෙනෙක් එක තමයි අපි අද දවසේදී කතා කරන්න සූදානමිනුත් තියෙන්නේ සහ මිස් කතා කරමින් හිටියේ. තනූජ් හේමන්ත කළුගල්ල කියන
කොටස ටිකක් පාවිච්චි කරන අඩුයි නේද? සම්පූර්ණවම පාවිච්චි කරන හරි අඩුයි. රූපණයට සමාන කරනොත් අපි දකින්නේ ඔය අනුජ හේමන්ත කියලා විතරයි. එක එක කාලවල කළුගල්ල කියලා මගේ යාළුවෝ සමහර ආමන්ත්‍රණය කළා. ඒ කියන්නේ කැම්පස් කාලේ. ඔව් කැම්පස් කාලෙත් එහෙම ආමන්ත්‍රණය කළා. කැම්පස් කාලෙත් අනුජ කියලා කතා කළා. කළුගල්ල කියලා සමහර අය කතා කරනවා. එහෙම ප්‍රශ්න නැති ගොඩක් යාළ කැම්පස් වල ඉතින් වෙන වෙන භාෂාවක් කතා කරනවා. කාඩ් එක පාවිච්චි කරනවා. හොඳයි අපි දැන් කැම්පස් පැත්තට එමු. මොකද පාසල් කාලේ කතා කරන හුඟක් දේවල් තියෙනවා. දැන් අපි මේ ගාමිණී සර් ගැන කතා කරද්දී අපි දැක්කා ඔබ කොයිතරම් සංවේදී වෙනවද කියලා. ශිෂ්‍යෙක් විදිහට තමයි ජීවිතේ හැරවුම් ලක්ෂයක් කරපු ගුරුවරු ගැන මතක් කරනකොට ඔබ සංවේදී වුණා. ඒ මනුස්සත් බව අපි දැක්කා සජීවීව. විශ්වවිද්‍යාල ජීවිතයට පැමිණීම සහ කොහොමද ඒ කාලය? ඒකත් අර වගේම තමයි. දැන් ස්කෝලෙත් කැපිපේම හොඳ නරක දෙකටම හොඳට සහ නරකට දෙකටම එහෙමනේ. මම දැන් හැමදේම මම කියන්න දෙයක් තියෙනවා. ගුරුවරුන්ට දැන් ඉන්න ගුරුවරුන්ට නරකයි කියලා ටිකක් එහෙම මෙහෙම කැපිපේනා ඉන්නව නේද? ඒ අයගේ තියෙනවා හිතන්න බැරි ඉදිරියට යාමේ ගති. ඒක හරි පැත්තට හැරෙව්වොත් එහෙම යන්නේ ඉහළටම තමයි. දැන් විශ්වවිද්‍යාල ජීවිතේ එන්නේ අර යමනේ. එයාවමත් අරේම තමයි. අර සංවිධාන මේ සංවිධාන අර සභාපතිකම් බැච් ට්‍රිප් ඕගනයිසින් ඉතින් ඕවෙන් පටන් ගන්න. ඒවා එක අර ඕගනයිසින් පවර් එක විශ්වවිද්‍යාලයට ආවම මම පාවිච්චි කරන්න පටන් ගන්නවා. ඒ එනකොට ස්කෝලේ කාලේ තිබිච්ච තිබුණා මගේ මේ අපේ අම්මා ඒ කාලේ විදේශගත වෙලා ලංකාවට නමුගේ ගෙලන් දී පුංචි කැමරාවක් තිබුණා. ස්කෝලේ කාලේ 110 චූට දිග ස්කෝලේ කාලෙදිත් මම ඕකෙන් කැමරාවෙන් ෆොටෝ ගහලා හම්බ කරා. ඒක තමයි. නිකන් ෆොටෝ ගහලා දෙන්න බෑනේ. ඉතින් ෆොටෝ එකක් සුද්ධ කරන්න ඒ කාලේ රුපියල් 5.75. ඉතින් එහෙම රීල් එක සුද්ධ කරන්න 5.75 6.75. ඉතින් ඔක රීල් එකේ ගාස්තුවයි සුද්ධ කරන ගාස්තුවයි කරලා 12ක් විතර එනවා. රුපියල් 15යි ෆොටෝ එකක් විකුණන්න. ස්කෝලේ කාලෙත් ඔය ඉතින් ඔය ගුරුවරුන්ගේ ගන්න ෆොටෝ ඉතින් ශිෂ්‍යනායක කණ්ඩායම් ෆොටෝ මම තමයි ගහන්නේ. හරි ඒ චූටි කැමරාවයි තමයි ගන්න. ඒකෙන් ගහලා ඒකෙන් සුද්ධ කරලා ඒ අනික් අයට බෙදා හැල්ලා පොඩි පොඩි ලාභිකුත් ගන්නවා ඉතින්. සමහර ලාඩි තුරුත් වෙනවා. විශ්වවිද්‍යාලයට එන්නේත් ඔය අත්දැකීම් එක්කනේ. විශ්වවිද්‍යාලෙත් මම ওই පැත්තට හැමින් හැමින් යමු වෙනවා. ඉතින් විශ්වවිද්‍යාල ජනමාධ්‍ය ශික්ෂණ එකට තේරිච්ච එක තමයි මං හිතන්න ජීවිතේ තවත් හැරවුම් ලක්ෂයක් වෙන. ජනමාධ්‍ය වලට ඒ කාලේ තෝරගත්තේ 20යි මුළු කැම්පස් එකේම. දැන් වගේ නෙමෙයි. දැන් මම හිතන්නේ 150ක් 200ක් ගන්න. 20යි ගන්න. ඒ ඔය 20ට එනවා කියන එක හරිම හීනයක්. ෆස්ට් ඉයර් ඉන්න කට්ටියගේ. ෆස්ට් ඉයර් එකේ ඉඳලා ඒ 20ෙත් මම පළවෙනියට තේරුණා. අම්මවත්. ඉතින් එතනදී ජනමාධ්‍ය සෙක්ෂන් එකේ තිබුණා කැමරාවක්. දැන් අර මගේ අර 110 කැමරා හීනය හිමින් SLR කැමරාවකට මාරු වෙන්න කාලය. ඉතින් ගුරුවරයෙක් කැමරා ගුරුවරයෙක් මට හිටියේ නෑ. මම විසින්ම තමයි සොයන් අධ්‍යයනයක් ඒ සම්බන්ධව පොතපත විශ්වවිද්‍යාලයේ තිබුණා පොඩ්ඩක්. ඒක අධ්‍යයනය කරමින් මට මතකයි සේන විද්‍යානගමගේ ගුරුවරයාගේ පොත අරගෙන ඒකේ තියෙන පිටුවක් ගෝනේ හැම යනකම් මේ මේ කියවලා අධ්‍යයනය කළා ගත්ත දේවල් එහෙම. ඉන් පස්සේ කැම්පස් එකේ කැමරාවකින් තමයි මම පටන් ගත්තේ ෆොටෝ එකක්. මට වගේ කැමරාවක් තිබුණේ නැහැ. ඒත් ඒකෙන් දැන් ඉස්කෝලේ කැම්පස් එකේ ඔය ගුළු බෙල්ල ෆොටෝ ගහනවා, පොඩි පොඩි නැගින මල් ෆොටෝ ගහනවා, අංකුරු ෆොටෝ ගහනවා. ඒ විශ්වවිද්‍යාලෙන් එළියට කැමරා ගේන්න දෙන්නේ නැහැනේ. අපි JB දිසානායක මහාචාර්යතුමා එක්ක ලොකු වළියක් දාගත්තා. අපි ඔය ස්නාන කරන තුන්ගේ මම දන්නවනේ. ඔය කණ්ඩායම අපි ඉතින් එකතු වෙයි කට්ටිය. සර් මෙහෙම කරන්න පුළුවන්ද? මේ සර්ගේ බුණ ෆොටෝ එක ගහඳලා හරියනවා දැන් මම දාමු අපිට. වීඩියෝ කරනවා. කැමරා එක දෙන්න එළියට ගෙනියන්න. ඉතින් එළියට ගෙනියන්න දැන් දෙනවා. ඒක දෙන්නේ වාරිකමනේ. ඔන්න අද මට දවස් දෙකක් මට. හෙට ඊළඟ තව කෙනෙක් පොලිමේ. ඒ ඔහොම. ඒ ඔහොමම ගෙනihin ඒකෙන් අපි හොඳ ගොඩයෑමක් ගියා. හරි. මට හම්බ වෙන දවස් ටිකේදී මම කොහොම හරි කාගේ කාගේ ෆොටෝ එකක් ගාලා කීයක් හරි හම්බත් කරා බිස්නස් එකක් උත්තර ගන්න. එදායි නම් ගොඩ යන වැඩ තමයි කරගලේ කියන්නේ. පැහැදිලිව කියන්නේ විශ්වවිද්‍යාලයට දැන් එහෙනම් මං කියන්නේ දැන් ගමේ ඉන්නකොටත් දැන් අපි කුඩා කාලේ හරි සම්මන් කිව්වනේ ඒ කාලේ අමතක කරපු ජීවිතයක් තියෙන කියලා දැන් අපි යන් ඒ යම් මට්ටමක් ඈත් වෙච්ච ඒගොල්ලන්ගේ ප්‍රශ්න හමු වෙයි
අච්චම්මත් එක්ක ගියපු ජීවිතයක්. ඒතර ඒ කාලෙත් අපි කුඩා කාලේ කලේ ඔය ස්කෝලර් කාලේ යම් යම් ආර්ථික ඉරටු ගන්නවා සල්ලි හම්බ කරන්න පාද පුවක් එක්කව කරලා සල්ලි එක්කව කරන්න මොනවා හරි ආර්ථික කටයුතු වල අපි නිරත වුණා. අපිට වුණා කරන පොත් ටික ගන්න ඉස්කෝලේ ගිහලා කඩචෝරුවක් ගන්න කාගෙන්වත් ඉල්ලුවේ නැහැනේ. අතපාන් නැතුව ගිය ඉස්කෝල ජීවිතයක් තියෙන. ඒ ලෙවල් කරද්දී කරන වෙනකොට තනිකේ තනියෙන් හම්බ කරගන්නවා. කැම්පස් එන්නත් හම්බ කරගන්නවා. එතකොට දැන් කැම්පස් එකට ඇවිල්ලත් ඕක තමයි ජීවිතේ. මොකක් හරි කියන්නද? ඔව් නෑ කියන්න ඉස්සෙල්ලා දැන් මේ කැම්පස් කාලේ ඔය කියන රස කතා ඔයිට වඩා ටිකක් රසවත් වහගන්න පුළුවන් වෙයි කියලා ඉතින් තව කෙනෙක්ව සම්බන්ධ කරගත්තා. ඒක නිසා මේ කපිල බණ්ඩාර මහතා ඉන්නවා අපිත් එක්ක. ඒ කාලේ ඉඳන්ම හොඳ මිත්‍රයනේ. ඔව් විශ්වවිද්‍යාල ජීවිතේ අතශය ළඟින්ම ආශ්‍රය කරපු යාළුවන්ගෙන් කෙනෙක්. දැන් අධ්‍යාපන විද්‍යාපීඨයේ කොළඹ විශ්වවිද්‍යාලයේ පීඨාධිපති මට හරි ආඩම්බරයි. يعني අපි ගත කරපු ජීවිතවල හැටියට කපිල බණ්ඩාර පීඨාධිපති වෙයි කියලාවත් තනෝජේවන්ත ප්‍රේම වෙයි කියලාවත් කවුරුවත් හීනෙන් හිතන්නේ නැතුව ඇති. හරි. ඉතින් මම හරි ආඩම්බරයි ඔහුගේ චරිතය පිළිබඳ. ඔහු කතා කරන සතුටුයි මට. ආයුබෝවන් පුතුමාට. ආයුබෝවන්. අද මෙහෙම වෙයි කියලා හිතපු නැති යාළුවෝ මේ විදිහට මුණ ගැහෙනවා. මොකද හිතන්නේ? මේ විදිහට මුණ ගැහෙනවා සුන්දර සනිදාවේ. මම හිතනවා සුන්දර සනිදාවේ මම හිතන සුන්දරම මොහොතක් තමයි මට අතර මගේ අතිජාත මිත්‍රයා පිළිබඳව කිසියම් අදහස් ඔයාලත් එක්ක බෙදා ගදා ගන්න ලැබීමම සුන්දර අවස්ථාවක් විදිහට තමයි මම දකින්නේ. දොර තනුජ් හේමන්ත කලුගල්ල මට ඇත්තටම තනුජ් මුණ ගැහෙන 1995 වගේ කාලේ තරසවියේ ප්‍රථම වසරේ. එතකොට අපේ මිත්තු දම මේ වෙනකොට අවුරුදු ඔබට හිතාගන්න පුළුවන් අවුරුදු 25ක් 27ක් විතර කිට්ටු වෙනවා. එතකොට මෙන්න මේ කාලේ තනුජ් මම ආශ්‍රය කරපු කාරණාවන් ඔබට පැහැදිලි කරා කොයි විදිහෙන්ද කියන එක. එතකොට මම හිතනවා වැඩසටහනේ තනුජ් මේ මට්ටමට ආවි කොහොමද? ඔබ තෝරා ගැනීමම නිවැරදි කියලා හිතනවා මෙවැනි චරිතයක් ඔබේ වැඩසටහන සම්බන්ධ කරගන්න. තනුජ්ගේ මම දැකපු විශේෂත්වය තමයි 95 ප්‍රථම වසරේදී අපි සරසවි මුණ ගැහෙද්දිනුත් සාපේක්ෂව ඒ විශ්වවිද්‍යාලය තුළ අපි අතුරු කරපු පුද්ගලයන් දිහා බලපුවාම එදත් තනුජ් දිනලා තමයි හිටියේ කියලා මට හැඟුණා. අපි හැමෝම ගමින් ආව මිනිස්සු විවිධ චරිත ආශ්‍රය කරා. මේ ආශ්‍රය කරන චරිත අතර තනුජ් යම් ආකාරයක සුවිශේෂී චරිතයක් වුණා. ඒ දවසේ ඔහු මං හිතන්නේ ජීවිතේ ජයගෙන හිටියා කියන හැඟීම තමයි අපි හැමෝටම දැනුනේ. එතකොට මෙන්න මෙතන ඌගේ ජීවිතේ ජය ගන්න මට මං හිතනවා මම ඌ ගැන නිකන් තනියම ඉද්දි තනුජ් මේ තත්ත්වයට ආවේ කොහොමද කියලා හිතෙද්දි ඌගේ මං දකිනවා සුවිශේෂී ලක්ෂණ කීපයක්. එක දෙයක් තමයි ඔහු දකින්න අර තනුජ් දැන් මොහොතකට කල්ලු කිව්වක තමයි ඔහු කවුරුවත් මත යටිච්ච කෙනෙක් නෙමෙයි. ඔහු ස්වාධීනව අපිට සමාවෙන් අපිට තප්පර කීපයක් දෙන්න අපි සජීව වැඩසටහන නිසා වෙලාව පොඩ්ඩක් බලලා ඉක්මනින්ම ඔහුත් අපිට කතා කරන්න පුළුවන් කපිල මහත්මයා. ඔව් තනුජ්ගේ මන් දැක්ක විශේෂත්වය තමයි තනුජ් එදා ඉඳලා අද මේ තත්ත්වයට ඉන්න ඔහු තුළ තිබ්බ ඒ ගති ලක්ෂණය මං හිතනවා විශේෂව වැදගත් වුණා. එදා ඉඳලම ඔහු තවත් කෙනෙක් මත යපුණා නෙමෙයි ඔහු ස්වාධීනව තීන්දු තීරණ ගත්තා. ස්වාධීනව ඔහු කටයුතු කරගත්තා. ඔහු විශ්වවිද්‍යාල ජීවිතයට එන්න කලිනුත් මම විශ්වාස කරනවා ඔහුගේ තියෙන අර නැතිකමම තමයි ඔහුට ආයුධයක් වුණේ ශක්තියක් වුණේ. ඒක ඔහු ආයුධයක් කරගෙන ඔහු තනිවම නැගී හිටියා. මම හිතනවා ඒක විශ්වවිද්‍යාලේ අපි ඔහු ආශ්‍රය කරන්න ලැබීමත් අපිටත් මම හිතන්නේ වාසනාවක්. ඔහුගෙන් අපි ගත්ත දේවල් අතිශය වැදගත් වගේ මේක ගොඩාක් ආදර්ශයක් ඔහුගෙන් ගත්තා. වැටුනේ නැහැ ඔහු දරා ගැනීමේ ශක්තියක් තියෙන පුද්ගලෙක් ඉදිරිය තමයි දැක්කේ. එහෙනම් තනිවම නැගී හිටියා. දරාගත් ආපු මඩද ඒවද මේවද ඒවත් බොහොම සතුටින් බාරගත්තා. ඒ හැකියාව ඔහුට තිබුණා. වගේම තිබ්බ සුන්දර මිනිහෙක් ඔහු කලාවත් එක්ක ඇතුළු කරා. ඒ කලා කටයුතු ඔහු තනියම නෙමෙයි ගමනක් ගියේ. ඔහු වටා හිටපු යාළුවෝ ටික එකතු කරගෙන යන්න උත්සාහයක් දැරුවා. අපිට මතකයි ඔහු ජනමාධ්‍යයේදී ආදරන අවස්ථාවේදී කලා ශාස්ත්‍ර පීඨයේ කලා උල්ලෙට ඔහුගේ ඩ්‍රාමා එකක් නිර්මාණය කරා. ස්ටේජ් ඩ්‍රාමා එකක්. ඔහු නම දැම්මේ ජුන්ටාව් කියලා. මේ ඔහු හදපු නාට්‍යයද මං හිතනවා ඔහුත් එක්ක හිටියා 20ක් 25ක් යාළුවෝ එකම මිත්‍රයෙක්වත් අතහැරියේ නැහැ. අපි
විශ්වවිද්‍යාල ජීවිතේ මම එකම නාට්‍යකර රංගපෑවේ ජුන්තාව. දැන් තනුජිය තියෙන විශේෂ ගුණය තමයි කිසිදු යාළුවෙක් හැරිය නැ ඔහුත් එක්ක හිටපු හැමෝම ඒක රාස එකතු කරගෙන ගමනක් යන්න ගියා. මම හිතන සුන්දර අත්දැකීමක්. ඔහු කලාකාමී බොහොම රසවත්ෙක් සුන්දර මිත්‍රයෙක් මම හිතනවා ඔහු ජීවිතේ ජයගත්ත මම හිතන එදත් ජයගත්ත ජීවිතේ අද ඔහු ආපහු හැරිලා බලද්දී අද ඉන්න තැන අතිශය සතුටුදායක තැනක තමයි ඔහු ඉන්නේ. ඉතින් හැබැයි ඔහුගේ නිහතමානීකම එදා වගේම අදත් තියෙනවා. ඒක නිසා තමයි අපේ මිත්‍රත්වය මේ තරම් දුරට ගිහිල්ලා තියෙන්නේ. මං කිව්වේ අර මූකෙන් ගත යුතු දැන් මේ වැඩසටහන් ලොකු සම්බන්ධ කරගත්තේ ඇයි මූකෙන් අපි පණිවිඩයකුත් දෙන්න ඕනේ. තනුජ් නැගිට්ටේ තනියම ඒ නනියම නැගිටගත්ත ආපු ඒ හැඟීමම තමයි අපි විශ්වවිද්‍යාලය සහ අනිත් සමාජයට අපි දෙන්න ඕන පණිවිඩය. අපිට පුළුවන් නම් තවත් කෙනෙක් මත යැපෙන්නේ නැතුව ස්වාධීනව ගොඩ යන්න ඕන කියන ශක්තිය හිතට ගන්නවා නම් මං හිතනවා ඕනෑම කෙනෙකුට ජීවිතේ ජය ගන්න පුළුවන්කම තියෙනවා. තනුජ් ඒ සුවිශේෂී ගුණය තියෙනවා. ඒ තියෙන ගුණාංගයක මෙයා ළඟ තියෙනවා. ඔව් ඒ ගුණාංගත් එක තමයි අද දවසේදී අපිට සමාජයේ පණිවිඩයක් දෙන අපේ ජීවිතවලට අරුතක් එකතු කරගන්න පුළුවන් වෙන්නේ මේ චරිතයත් එක්ක. අර මේ ජුන්ටාවෝ නාට්‍යයේ අන්තිම සහ අවසාන නාට්‍ය සහ ප්‍රථම නාට්‍ය බවට පත් වෙන්නේ ඒ තරමට එපා කරලා රඟපෑම. කලාවට සම්බන්ධ වුණා මං කිව්වා ජනවාදීරීදී කියන එක හැදෑරුවා. ඒ වගේම ඡායාරූප ශිල්පීන්ටත් උන් විදිහට කඩ කරා. හැබැයි මේ ඔක්කොම අත්දැකීම් ඔහු අරගත්ත ජීවිතය තුළ විශ්වවිද්‍යාල තුළ මට හිතලා ඔහුගේ යටි හිත තුළ හරි තිබුණා ඒ අත්දැකීම් ටික අවශ්‍යයි මට මගේ මේ ඉලක්කයට යන්න ඕන කියන කාරණා. මම හිතනවා බොහොම ඉලක්කයක් සහිතව වැඩ කරපු චරිතයක් විදිහට මන්න තනුජ්‍ය දකිමි. හොඳයි බොහොම සුදී ඔබතුමාට මේ මොහොතේදී අපිත් එක්ක සජීව කතා බහ කරලා ඒ මිත්‍රත්වය පිළිබඳව ඒ වටිනාකම අපිට පැහැදිලි කරලා දුන්නට. ඇත්තටම නාට්‍ය අවසාන නාට්‍ය බල පත්‍රෙ මොකද දන්නේ නැහැ. ඉන් පස්සේ ඒ නාට්‍යයට සෙනගත් ගොඩක් හිටියා. හැබැයි කිසිම අවෝඩ් එකක් හම්බුන්නේ නැහැ. ඊට පස්සේ අවුරුද්දේ මම පොරොන්දුම කියලා නාට්‍යයක් කළා අන්තර්විශ්වවිද්‍යාල නාට්‍යවලට. ඒ නාට්‍යයේ ඒ අන්තර්විශ්වවිද්‍යාල නාට්‍යවලම හොඳම නාට්‍ය, හොඳම අධ්‍යක්ෂණය, හොඳම පිටපත, මේ හොඳම නිලිය අතුළු ඔක්කොම හම්බුණා. හොඳම නළුවාට හම්බුන්නේ නැහැ. නළුවා බබලි. ආ ඒ කියන්නේ ඒ හම්බුන එකත් කරලා දිනවනේ. ඒකත් කරා. හරි. අනිත් ඔක්කොම සම්මාන ටික හම්බුණා. මේ ඒ එතනින් පස්සේ ඉතින් ආයි නාට්‍ය කරන්න හම්බුනේ නැහැ. විශ්වවිද්‍යාල ජීවිතේ වෙන මොකද මම ඊට පස්සේ කාලයක් විශ්වවිද්‍යාල ජීවිතේ වෙන වෙනත් රස්සාල් කරන ගමන්නේ. උදේට කැම්පස් යනවා. රැට ජොබ් කරනවා. ජොබ් තුනක් කරා කියලා තමයි අපි දැනගත්තේ. ඔව් විශ්වවිද්‍යාල කාලේ රැට මුල් කාලේ මම එක ජොබ් එකක් කරමින් තිබුණා. ඒක මේ සමාජයේ පිළිගත් ආයතනයේ රැකියාවක් නෙමෙයි. ඒක මේ රේස් බයි රේස් බුකී එක තුන්ඩු වලට සල්ලි ගන්න කැෂියර් අස්සාවක් කළේ මුලින්ම. නමුත් ඒක මට ප්‍රමාණවත් මගේ ජීවිතය ගෙවන්න, මගේ යාළුවොත් එක්ක කන්න බොන්න, හොඳට අඳින්න. දැන් ස්කෝ කැම්පස් යන කාලෙත් මම බයික් එකේ ගියේ. එහෙම හදාගෙන තිබුණා මට කියලා එකක් ඒ කාලේ. කපිල කිව්වා වගේ. ඊළඟට ඊට පස්සේ මම හැමෙයින් අර ජනමාධ්‍ය එනවත් එක්කම ජනමාධ්‍ය වස්සාව වලට පොඩ්ඩ පොඩ්ඩ යොමු වෙනවා. පත්තර කන්තෝරු වලට ඇවිදන් යනවා, ගිහිල්ලා ලිපි ලියන්න අහනවා, ෆොටෝ ගහලා කවර දාන්න අහනවා. ඉතින් මට ওই කාලේ අවස්ථා හම්බ වෙනවා. දිනිති පුවත්පතේ, විසුරු පුවත්පතේ, රාවේ පුවත්පතේ ඒවා නම් කියන්නේ කියොත් පැය ගාණක් යනවා ඒ සම්බන්ධ වෙච්ච අය. ඉතින් ඒ ඒ ඒ ඒ චන්දි කුඩිකාරක් අතර මුල්ම අවස්ථාව මට දෙන්නේ මේ දිනිති කියලා පත්තරයක ලියන්. හරි. එතකොට දැන් එතනින් එහාට පටන් ගත්තම සරත් ජයසිංහ මහත්තයා මේ ඔයගේ ගොඩක් උදව් කළා මට මාධ්‍ය ජීවිතේ. ඉන් පස්සේ පත්තරවල ඉන්න තියෙනවා දැන්. ඊට පස්සේ කල්පනා කරනවා පත්තරවලින් තොරව කොමාරි වෙන මීඩියා වලට එන්න ඕනේ. ඊට පස්සේ සමන FM කියලා ගමන් නම් නමකට දෙයක් නැහැනේ. ඒ නිසා මේ ඒ කාලේ තිබුණු ප්‍රබල රේඩියෝවක් ඇච්ච සමන FM රේඩියෝ එකේ නිවේදකෙක් බවට පත් වෙනවා. ඒකට ආපු පාර ගැන කිව්වොත් එහෙම ලස්සන කතා ගොඩක් තියෙනවා කියලා. ජැක්සන් ඇන්තනි නම් සොඳුරු ගුරුවරයා තමයි මගේ ගුරුවරයා ඒ මාධ්‍ය ජීවිතේ. එතුමා තමයි ඒ ඒ ඒ ගුවන් නාලිකාවේ කළමනාකාර අධ්‍යක්ෂවරයා ඒ කාලේ. එතකොට ඔය වසන්ත දුක්ගන්නාරාල්, සෞම්‍ය එළියනගේ, හර්ෂ බුලාසිංහල, භාෂිනී, එතකොට මේ කමල් කාර්යවසම්, සංජීව කුසුකුමාර වගේ බොහොම දැන් ජනප්‍රිය චරිත ඒ කාලේ තමයි අපි එකට එකතු වුණේ. අපි තමයි ඒකේ නිවේදක නිවේදිකාව. අපි තමයි පෝස්ටර් ගහන්න යන්නේ, අපි තමයි ස්ටිකර් අලවන්න යන්නේ රේඩියෝ වෙන්නේ. හරිද? සියලු දේ. يعني කන්න කණ්ඩායම් හැංගීම.
රේඩියෝ එක සම්නිවේදකයා කියන එකකින් ඔබටත් ගියා. නමුත් ඒ ඒ ජීවිතය අර අර ඉස්කෝල කාලෙන් ගෙන ආපු විශ්වවිද්‍යාලෙන් ගෙන ආපු ඒ ශක්තිය තමයි පාවිච්චි වුණේ. මාව නිවේදකෙක් විදිහට සම්නිවේදකෙක් තාලෙට කොහේ හරි මිනිස්සු මට කැමති වුණා නම් ඒක හේතුවක් තිබුණා. හේතුව මම කතා කළේ මට හදවතට දැනුණු සත්‍ය. ඒ කියන්නේ මට ඒක දැනලා තිබුණානේ ගමෙන් මට දැනලා තිබුණා. නගරෙන් දැනලා තිබුණා. ගමේ අනෝක විද සමාජ පරිසරයන්ගල මම ජීවත් වුණා. මිනිස්සු ගොඩක් ඇසුරු කළා. කුඩා කාලය ඉතා දුක්බර කාලවක වුණා තිබුණා. ඒ දෙමාපියන්ගේ විසිර යාමක් තිබුණා. නමුත් ඒ ඔවුන්ට හැකි විදිහට ඔවුන් මට විශේෂයෙන් අම්මා ඔවුන් හැකි විදිහට ආච්චි අම්මා ගාමම ඉන්න කාලේ විදේශගත වෙලා ඉඳන් මට යම් යම් මුදල් ලැබුමින් ගෙදරට එහෙම මුළු ෆැමිලි එකම ආරක්ෂා කරන්න එතුමිය ක්‍රියා කළා. ඉතින් ඒ වගේ දේවල් තිබුණා. ඒ ඒ ඒ සියලු දේවල් මාධ්‍ය ජීවිතයේදී මිනිස්සුන්ව දිනා ගන්න උදව් වුණා. මට බැහැ තරඟ දැන් සෙනඟ නැති තරඟ උත්සවයක් තියෙනකොට සජීවීවත් වෙන ලොකු සෙනඟක් රැස් වෙලා ඉන්නවා මේ ස්ථානයේ උතුරා යනවා එහෙම බොරු මට කියන්න බෑ. මලගයක් නම් මලගයක ස්වරූපේ මට දැනුණා. උත්සවයක් නම් උත්සවයේ ස්වරූපේ මට දැනුණා. නිවේදකයෙක් සතුව තියෙන්න ඕන පරාසය ඉහළ පහළ යන පරාසය අර හදවතේ මිනිහෙක් නිසාද මම දන්නේ නැහැ මට දැනුණා. එතකොට කතා කරන්න ගියාම මෙතන වාඩි වෙන මිනිස්සයාගේ තත්ත්වය තරාතිරම සංවේදීකම කියන එක මට දැනෙනවා. එතකොට එතෙන්ට බැහැලා තමයි මම වැඩ කරේ. එතකොට මට ප්‍රේක්ෂක ආකර්ෂණය දැනුණා. ඒක තමයි මාධ්‍ය ජීවිතය ආරම්භය. මාධ්‍ය ජීවිතයේ විදිහට ආරම්භ වෙනවා නම් ඔබටම කියපු ශෛලියකුත් වෙනවා නේද තරංග. අපිත් ඉස්සර ආසාවෙන් බලපු නිවේදකෙක් ආදරණීය නිවේදකෙක් දැන් එහෙම කියලා ඇත්තම දැන් නැහැ නේද? දැන් ඉන්නවා ටිකක් අඩුවෙන්. මාධ්‍ය ජීවිතයේ මට ඒ කියන්නේ දැන් මාධ්‍ය ජීවිතේ මම මගේ පූර්ණ කාලීන රස්සා මාධ්‍ය නෙමෙයි. ඔව්. ඒ නිසාත් මාධ්‍ය ජීවිතයේ ඇතුළේ යතිවිච යම් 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 ගැටලු කැපිලි කැපිලි සමහර දේවල් නිසා මට මාධ්‍ය ජීවිතේ යන්න තිබුණ හොඳම තැන්වලට ය아가න්න ඉඩකඩ ලැබුණේ නැහැ. මම විශ්වාස කරනවා තාමත් මාසතුවේ ඉන්න සම්නිවේදකයාගෙන් හරි ප්‍රයෝජනේ තාම අරගෙන නැහැ කියලා. අවස්ථා කිහිපයකම අවස්ථා තිබුණා. එක අවස්ථාවක් මේ ආයතනයේදී ගත්තා කැලුම් පාලිත මහත්තයා වගේ අවුරුද්දක් විතර ගත්තා. මගේ හැකියාව නින්දර හිසරකල ප්‍රෝග්‍රෑම් එකක් මේ සියත කළා. ඒක ජනප්‍රියයි ප්‍රෝග්‍රෑම් එක. ඉතින් එතනින් එහාට කියන්නේ තාමත් මා තුළ නලියනවා හොඳ සම්නිවේදකෙක් විදිහට යමක් කළ හැකිද කියන එක හැකිය කියන එක බලමු අපි. මගේ මේ කාර්යබහුලකමත් එක්ක අර YouTube එකක්වත් කරගන්න හම්බුනේ නැහැ. දැන් මේ මාධ්‍යෙන් මගෙන් හරියටම ප්‍රයෝජනේ ගත්තේ නැහැ කියනකොට මාධ්‍යයටම සම්බන්ධ තවත් නිෂ්පාදිකාවක් හොඳ වැඩසටහන් වැදගත් දේවල් බොහොමයක් අපිට තිල්ල කරන කෙනෙක් තරංගී අතුරුලිය මාධ්‍ය ඉන්නවා. බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අපි වැඩසටහනට. අයිබෝවන්. අයිබෝවන්. දැන් මේ තනූජ් අපිත් එක්ක ඉන්නකොට මේ චරිතයත් එක්ක ඔබටත් යමක් ඇති කියන්න අපේ සමාජයට. අපි කැමති ඒ හඬ අවදි කරනවාට. මගේ මාධ්‍ය ජීවිතයේ දැන් අවුරුදු 28ක්. ඔය 28ේදී මට සිය ගණන් නිවේදක නිවේදිකාව හම්බ වෙලා තියෙනවා. මගේ ඇරිලා තියෙනවා අත්හැරලා. ඒ සමුච්චිත වැඩසටහන් නරන් දිනක් මම අවුරුදු 20 වැඩි. ওই කාලයක් වලට මත් තමයි අත අරින්න මග අරින්න බැරි ආදරණීය සහෝදරයෙක් හොඳ නිවේදකේ ඕනම දෙයක් ශ්‍රේණියකින් අනුගත වෙන්න පුළුවන්. ශ්‍රද්ධාලා ලයිව් එකකට විනාඩි 5කින් දැම්මත් ඒකට හැද ගහන්න පුළුවන් හොඳ නිවේදකේ. ඒ සුබ පැතුම් එකතු කරාට බොහොම ස්තුතියි. කොහොමද ඒ හිතවත්කම? මගේ කියන්නේ මේ මාධ්‍ය ජීවිතේ මට හම්බෙච්ච දෙවෙනි නිෂ්පාදිකාවේ ප්‍රෝග්‍රෑම් එකේ නම කිව්වට කමක් නැද්ද? කමන්නේ කමන්නේ. නුගසෙවණ ලංකාවේ පෙරළියක් කරපු ප්‍රෝග්‍රෑම් එකක් කවුරු පිළිගන්නද? නුගසෙවණ කියන එකේ මට තව මුලින්ම අවස්ථාවේ විනීත අක්කා මතක් කරන්න ඕන චරිතයක් තියෙනවා. මාව මේ රූප මාධ්‍යයට එවන්නේ මොහන් රාජ් මඩවල. ඒ කියන්නේ ඔහුට ලැබුණු අවස්ථාව තමයි මල්ලි ඉබ ඵලයන් කියලා දාන්නේ. මේක කියන්නේ මේ සවන් FM රේඩියෝ එකේ වැඩ කරන කාලේ ඉතින් මම යත් එක්ක හරි ලගින් වැඩ කළා. ඉතින් දවල් ප්‍රෝග්‍රෑම් පටන් ගන්නවා කිව්වම මොහන්ට දවල් ප්‍රෝග්‍රෑම් වලට යන්න විදිහක් නැහැ. මොහන් එතකොට සවන් FM එකේ කලමනාකාරයි.
මල්ලිබ ඵලයන් දෝ දිහා බලන්න. ඉතින් උතර විනීතා කරුණාර්ථ කියන ශූරණි මේ නිෂ්පාදක තුමිය මම මතක් කරා ඉතාම ආදරේ. එතුමිය තමයි මේ මට මුල්ම අවස්ථාව දෙන්නේ රූපවාහිනී මාධ්‍යයට එන්න. ඒ කාලේ මට හොඳට මතකයි රේඩියෝ වල කතා කරන්නේ ඉතින් අර මයික් එක ළඟ තියාගෙන ඔළුව වන වන අපි ඇරි හැඩේ ගන්න ඔළුවෙන්නේ. පළවෙනි ටීවී ප්‍රෝග්‍රෑම් එකේ මම කතා කරනකොට කට හදාද ඔළුව ඔහොමම කර තමයි නිවේද කරු කරලා තිබුණේ. ඉතින් එලීටාව තරංගක්ක මේ රූප නිතක කිව්වා මේ ඔළුව තමයි ප්‍රශ්නේ කියලා. ඉතින් පහෝදායක හදාගත්තා. ඉන් පස්සේක දිගට අවුරුදු 8ක් 9ක් විතර මේ වැඩසටහන අපි බොහොම කීර්තිමත් කාලයක් අපි ගියා. අපේ ජනප්‍රිය චරිතදී වුණා ගොඩක් ලංකාවේ. මට හොඳට මතකයි මේ පැත්තෙන් අමරදේව මහත්මයා, මේ පැත්තෙන් නන්දාමාලිනී මහත්මිය, අර පුටුවේ රවින්ද්‍ර රන්දිනී මහත්මයා, එහා පුටුවේ මාලිනී ෆොන්සේකා මහත්මිය තියාගෙන ජීවිතේ වැඩසටහන මම කරලා තියෙනවා. ඉතාම කලා ශාස්ත්‍රයේ අසුරු නොකරපු කෙනෙක් නෑ ප්‍රෝග්‍රෑම් වල. ඉතින් ඒ ජීවිතේ මට ලැබුණයි නාලිකාව තුල, ඒ වගේම නැතුවත් ගියා. ඉතින් ඒ කෙසේ වෙතත් ඒ එතනින් ඒ මාධ්‍ය ජීවිතය මගේ ව්‍යාපාරික ජීවිතයට ආභරණයක් වුණා ඇත්ත. ඒක ඕන දිහාකට ගියා මා මේ තනෝජ් කියන වටිනාකම වෙතික් තියෙනවනේ. ඒක ලැබුණා. ඉතින් ඒකමත් මාධ්‍ය ජීවිතේ නැති වෙන්නත් හේතුවක් වුණා. ඉතින් කොහොම නමුත් මම ආචාර කරනවා මාධ්‍ය ජීවිතයේ මට අත දුන් හිත දුන් හැම කෙනෙකුට මේ ආයතනයටද තවත් ආයතන කිහිපයක් තියෙනවා ඒ ආයතන වලට ඒ වැහිපුර නිෂ්පාදකවරුන්ට අධ්‍යක්ෂකවරුන්ට හැම දිනාටම මගේ ජීවිතය හැඩ කරන්න මට දීපු අතට මම ආචාර කරමි. දැන් මේ ඔය අතර ජගත් ජයසිංහ කියන නමත් තියෙනවා නේද මාධ්‍ය ගැන කතා බහ. ඔව්. ජගත් ජයසිංහ මට හම්බ වෙන්නේ මේ සංජීව දිනිමාන්න කියන මගේ සුදුරු නිවේදකයා, ඒක නිවේදකයා මහත්මයා හරහා දැන් മന്ത്രിවරයෙක්නේ. ඒ මම කැමති മന്ത്രിතුමාට වඩා සංජීව දිනිමාන්න කියන සුදුරු නිවේදකවම අපිත් එහෙමයි. අපේ නිෂ්පාදකතුමා කියන අපි හැමෝම එහෙමයි. ඒ කාලේ අමර එක දෙයක් කියන්න ඕනේ. මට එතෙන්ට යන්න ඉස්සෙල් දැන් අපි සජීවීව සම්බන්ධ කරගෙන ඉන්නවා එතුමා. අපි එතුමාත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඕක මතක තියාගෙන ඉමු අපි ඊළඟ කතාවට යන්න. අයිබෝවන් ජගත් ජයසිංහ මහත්මයා. අයිබෝවන්. අයිබෝවන්. ඔව්. අපි චුට්ටක් කතා කළොත් එහෙම තනූ ජේමන්ත් අපිත් එක්ක ඉන්න වෙලාවක ඔබේ නම අපිට මතක් කළා Tamanගේ මාධ්‍ය ශේෂ්ත්‍රයේ ඉන්න පිරිස ගැන කතා බහ කරනකොට. කොහොමද මේ චරිතය ඔබතුමාට දැනෙන්නේ? ගොඩක් ඉතාම ධෛර්යවන්ත පුද්ගලෙ මට හම්බුණ ඔහුගේ නිර්මාණශීලී අදහස් තුළින් හැම වෙලේම ජීවිතේ ජයගන්න මේ වැඩ කටයුතු කරුවා කිය වගේම ඕර්ගනයිසින් පවර් එක ඉහලින්ම සිද්ද නිර්මාණශීලී පුද්ගලෙ. ඉතින් මට මේ මතක් වෙනවා මේ අපිට තප්පර කීපයක් දෙන්න සමා වේලාව ඔබතුමා අපි වේලාව බලලා ඉක්මනින්ම ඔබතුමාව සම්බන්ධ කර ගන්නවා. ඔව් අපි කතා කරමු ජගත් මහත්මයා. ඉතින් මට මතක් වෙනවා දවසක් මේ ඉතුමා මේ දක්ෂතාම් එන්නේ ඉවෙන්ට් එකක මම මාධ්‍ය ශේෂ්ත්‍රයේ ඉන්න නිසාම මේ තවත් මේ වගේ කම්පීටිටර් සමග මේ එකද මේ අපි මේ වැඩේ කරමු කියලා පටන් ගත්තා. පටන් ගන්න ටිකක් දුර යනකොට ඒ ප්‍රධානිය කියනවා මේ වැඩේට හරියන්නේ අපිට ගෙන්න ගන්න දරුවාට අන්න ආවලා තමයි. හ්ම්. හරි තමයි. ඒ වගේ උන් මේ ඒ Tamanta ලැබෙන ඕනම තීක්ෂණයක නිහිතෙච්චටම දැක්ක අපි තේනවා. උදාහරණයක් ගත්තොත් එයා අපි මම දන්නවා අර එයාගේ ෆොටෝ එක ගියා හරියට කවියක් වගේ. පාටෝ 5000ක් දාලා ෆොටෝ කරලා අන්තිමට මේ ඒ දෙයේ ඉතිරිවෙච්චම ආවටපත්. ඒකත් එයාගේ සම්බන්ධ වෙන කලාවේ හරයන් ඔක්කොම එකතු කරලා ලස්සන හොටලෙන් වයිනේ කරගන්න. ඊළඟට ඔහු මේ හොඳ බෞද්ධයෙක් මම දන්න විදිහට මේ අර හැමදාම සිගුරාදට මුස්ලිම් ජාතිකයන් පල්ලි යනවා වගේ මෙතුමත් මම දන්න විදිහට හැම ඉරිදම උදේ පහන්දරම ඒ වගේම මම දන්න විදිහට දැන් අවුරුදු 3ක් පිට පිටම කටින සීවර
පූජා මහෝත්සවයේ මෙතුමාගේ ජීවිතේක තමයි ඉතිරි. මාටි ගේන පොත්ක උදාහරණ දෙකක් මට පොඩි කතාවක් වුණා සමාජාසිර කතා කරන මේ වෙලා පිළිගන්නේ මට මේ ඔව් ඉක්මනින් කතා කරමු හිටියෙන් කියමු මට කතා කරලා දවස් හතකින් අපි යමුද පොඩ්ඩක් නුවරේදී බණ්ඩාරගොඩේ අවබෝධ කරගන්න ඉතින් දැන් ගිහින් පාර්ලිමේන්තු දාපේ ඉන්න අනේ දෙනා තමයි හතර පිටින් කියනවා මේ එනවා කියන්නේ අපි නම් ලිස්ටන් සීට් ගන්නයි ඒ වාහනේට දිවස් කළ ඉඳ බඳ පසුව මේ අපි යන්න වෙන්නේ දැන් ඊට වහලා එතන ගිහින් උහල් ඒත් මේ දෙකත් අපි යමු මොකටද කියලා ගියා ඒක මොලිම වැඩේ ඇවිදලා ඉතින් අපිට අවසාන මේ ඩිෆරන්ස් සීට් යන්න බැහැ අපි ඉතින් රෑ කළුවරේ ආයියා ඉතින් මම එන්න සතියකට ඉතුරු පස්සේ දවස් පහකට පස්සේ ඊළඟ වීකෙන්ඩ් එක කතා කරා කොහෙද ඉන්නේ තනි අමම බණ්ඩාරේලා ඉතින් ඉන්න තියෙන ඔන්නේ කතා අනේ බොහොම සුදී අපිට මේ මුංචි වෙලාවේ හරි මේ විදිහට සම්බන්ධ වෙලා ඒ රසවත් දැන් සාවේ වටිනාකම් පොඩ්ඩක් මතු කරලා දුන්නට අපි කතා බහ කරමු හිටියා බොහොම රසවත් තැනකට එන්න ඕන කියලා කිව්වා. ඔව් ඒ කියන්නේ මම මේ අර පිළිය උත්තම් පුදන දේ තියෙනවද දැන් ඒ කියන්නේ ඉතල බල මේ මම අර නිවේදු කියන කීකේද මට කියන්න ඕන වුණා මේ මම හරිම අගය කරන මම ආස කරන නිවේදකයෙක් විදිහට මට යම් යම් ඒවා මම දැනෙච්ච මම හරිම කැමති කෙනෙක් තමයි අරවින්ද ලොකුගේ මේ ආයතනයේ දැන් ඉන්නේ එතුමාම මතක් කරන්න හරි ආදරේ මොකද මේ නිවේදකයෙකුට වුණා කරන දැනුම සහ ඒකම එක ඉදිරිපත් කරන රසවත් භාවය ඒක බොහොම සුපහැදිලි ඉදිරිපත් කිරීමේ කලාව ඔක්කොම එකක් ජගත් ජයසිංහ තමයි මේ මගේ හෝටලේ නිර්මාණකරුවා මම ඔබ දැන් ඔය හදන්න මුලින්ම අරගෙන එක මේ එක එක්කෙනෙක්ව තෝරගත්ත අපි ආකිටෙක්ට් කෙනෙක්. ඉතින් එයා මුලින්ම කරලා නිර්මාණයක්. ඒ නිර්මාණය මට හරි ගියේ නෑ. අපි මේ දකින්නේ අපේ හෝටලේ දසුන් කතා කරමු. ඉතින් ඒ ඊට පස්සේ ජගත් හම්බුණාට පස්සේ මම අපේ ගේට් පෙන්නලා මට නිකන් මෙන්න මෙහෙම අදහසක් තමයි තියෙන්නේ කියලා කියලා කිව්වට පස්සේ ජගත් ඇඳලා ගෙනාවා මගේ හිතේ තිබුණු හීනේ. ඒ හීනය තමයි ඊට පස්සේ මේ සැබෑ බාටපත් කරනවා. ජගත් උඹට ලේසි නෑ. අරක මෙහෙම වුණා, මේක මෙහෙම වුණා, අරක මෙහෙම වුණා. මුලින් පටන් ගත්තා වගේ හතර ගුණයක් විතර ඊළඟ ගන්න උනා. අර ඉඳන් මේ ඉඳන් අපාර්ට්මන්ට් ඔක්කොම විකුණලා ණය කන්දරාවක් ගොඩ ගාගෙන බැංකුණයත් අරගෙන එහෙම තමයි ඉතින් ඒ ගොඩ නැගුණේ. ඉතින් ඒක සොඳුරුම කාලේ එනකොට තමයි ඉතින් අර කාලේ ආවේ කොවිඩ් ඇවිල්ලා ඉතින් මේ උද්දමනේ ඇවිල්ලා බොහොම දෙකින් අපි ඉතින් බොහොම අභියෝගාත්මක කාලයක් පසු කරමින් ඉන්නවා බලමු අපි අනාගතේට දැන් අපි මේවා දකිනකොට කතා කරන්න උගක් දේවල් තියෙනවා විශේෂයෙන්ම ශාක්‍ය ගෲප් ඔෆ් කම්පැනි සභාපතිවරයා විදිහට මේ ආපු ගමන මල් අතුරුපු පාරක ආපු ගමනක් නෙවෙයි කියන කාරණාව අපිට හොඳටම පැහැදිලිවම මේ කතා බහ සියල්ල එක්ක දැන් තමයි මේ ජීවිතේ කඩාවැටීම් තැන් ගණනාවක් ඔබ තියෙනවනේ මේ තැන් වලින් නැගිටිනවා කියන එක තමයි වටින්නේම ඔබ ඒක බොහොම කෙටි කාලයකින් සමහර විට කෙනෙකුට හිතා ගන්නවත් බැරි මට්ටමින් හරියට අර අපි කියනවනේ අලු මතින් නැගී සිටින පේන්ට් ස්ටූල්ලා වගේ ඉහළට නැගීගෙන මොකක්ද මේ තියෙන රහස මේක සමාජගත කරොත් හරි වටින්නේ මේ වගේ කාලෙක මගේ ජීවිතේ දරුණුම වැටීම සිද්ධ වුණේ 2007 දී. මම මගේ දැන් ශාක්‍ය ව්‍යාපාරේ නැති නිසා මම කිව්වට කමන්නේ නැහැ. මම ශාක්‍ය ස්ටුඩියෝ කියන ලංකාවේ ජනප්‍රියම ජනකාන්තම වෙඩින් ෆොටෝග්‍රැෆි කම්පැනි එක මම ඇති කළා. අවුරුදු 15ක් වගේ කාලයක් තුල වෙඩින් 6000ක් අපි කළා. 6000ට වැඩි ප්‍රමාණයක්. හිතා ගන්න තත්ත්වය කොහොමද කියලා. සේවක කණ්ඩායම 100-150 පැනපු අවස්ථාවක් තිබුණා. ඒ ආගේ සහයෝගයක් මට තිබුණා. එතකොට නොතිබි අවස්ථාවක් තිබුණා. ඒක තමයි ලංකාවේ විදිහ. එතකොට දැන්
ඒ සියල්ල අතරේ 2007 තමයි මම පීක් වීගෙන ආපු කාලේ. මට පොඩි සතුටක් දැනීම පවතුනවා. දැන් මම හොඳ බිල්ඩිමක් හැදුවා, මම හොඳ ව්‍යාපාරයක් කරනවා කියලා. 2007 සැප්තැම්බර් 14 වෙනිදා නොසිතූ ගින්නකින් මුළු ව්‍යාපාරය අළු බවට පත් වෙනවා. මුළු ව්‍යාපාරය අළු කියන්නේ ඒක කිසි දෙයක් ඉතුරුනේ නැහැ. අපි පාරිභෝගිකයින්ගේ ෆොටෝ රීල්ස් කැමරා කියන්නේ රීල්ස් ටික විතරයි බේර ගන්න හම්බුනේ. ඒ කාලේ තිබුණේ රීල්නේ. ඒ නෙගටිව්ස් විතරයි බේර ගන්න හම්බුනේ. අනික කිසි දෙයක් කම්පියුටර්ද කැමරාද කිසි දෙයක් ඉතුරුනේ නැහැ. මාස 3ක් මං ඇඳේ හිටියා හොස්පිටල් එකේ. මාස 2ක් විතර කාලයක් මම කකුල මෙතනින් කැඩුණා. තට්ටු පහෙන් බිමට පැන්නා. ඒක පැන්න නෙමෙයි පැනුණා. පැන්න කියලා කියන එක වැරදි. මගේ අත ගිනි ගත්තා. මේ එල්ලා හිටපු මේ තීනය ගිනි ගත්ත පාර. මේ අත මම යකඩේ එල්ලා හිටියේ අන්තිම මොහොතේ. මොකද දැන් පල්ලෙහාන් ගිනි ගන්නකොට මට තිබුණ පැනලා දුවන්න. මම පහල හිටියේ. පාරෙන් එහා පැත්තේ මං හිටියේ ගිනි ගන්නකොට. මට ළමයෙක් ඇලස ගිනි ගන්නවා කියද්දි මම දැක්කා මීටරේ ගිනි ගන්නවා. මීටරේ ගාන පටන් ගත්තා. එතරම් තිබුණා කුෂන් කඩයක් අල්ලපු කඩේ කුෂන් රබර්නේ. ඉතින් හිතා ගන්න දෙයක් නැහැ නේ. ඒකට තමයි පැතිරුනේ. මම එතනින් එළියට නානොත් මම ඇතුළට ගියේ. ගිහිල්ලා ඒ ඉන්න කට්ටියම පුළු පුළුවන් අය බේරමින් උඩට දමමින් මේ අර නෙගටිව් රීල් ඒව දේවල් පස්සට තල්ලු කරමින් ගිනි ගන්න නැත්නම් වල තල්ලු කරමින් ඒ දුම අස්ති ගොඩක් වෙලා මම දැඟලුවා. ඒ දුම සහ ගින්නත් එක්කලා පිච්චි කහිමින් වැඩ කරන අවසානයේදී තට්ටු පස්සෙන් තට්ටුවේ අපි ළමයි ඔක්කොම හිර වුණා. පස්සෙන් තට්ටුවේ පොඩි කවුළුවක් තිබුණා වතුර ටැංකියට යන. එතනින් ඔක්කොම උඩට නැග්ගා. අවසානයේ එක ගෑන ළමයෙකුට නගින්න බැරුණා මහත හිඳ එයාගෙන් හිර වුණා. එතනින් පස්සේ අපි තව 3-4 දෙනෙක් හිර වුණා යන්න බැරුව උඩට. යා පිළිකරන්න තිබුණා වාත්රූම් එක. ඒ දොරෙන් එල්ලිලා එළිය බලනකොට පල්ලෙහා පේනවා දැන් ප්‍රපාති වගේ තට්ටු පහක් නේ. ඒ දැන් ගින්න එනවා දැන් කඩාගෙන. මේ ඒ දුමාරය හරි සරයි කහිනවා, ගින්දර පිච්චෙනවා, මේ දැවි දැවි යනවා තේරෙනවා. මොහොතකින් දැන් මම මිනිස්සු කෑ ගහගෙන දඟලගෙන උදව්වට දැන් එනවා පේනවා. පංචු පිටින් ඒක යුද්ධයක් වගේ ඒ වෙලාවේ. ඒ එන කිසිම කෙනෙකුට අයිඩියාවක් තිබුණ නැහැ එකවර මොකද්ද ගේ කොහොමද දැන් මේ තට්ටු පහ කුඩ ඉන්න අයට බේර ගන්න ක්‍රමයක් ලේසි නෑනේ. හමුදා පුහුණුව නෑනේ. ඒක අනිත් පැත්තේ තට්ටුවෙන් සමහර අය බොහෝ දේ ට්‍රයි කළා. අපි හිරු පැත්තෙන් උදව් ගන්න අවස්ථාවක් තිබුණ නැහැ. පස්සෙන තට්ටුවෙන් මගෙත් එක්ක පිටිපස්සෙන් හිටපු ගෑන ළමයි දෙන්නෙකුත් හිටියා. තව මගේ සේවිකාව ඒ අයටත් අර ගින්නත් එක්ක දරා ගන්න බැරුව තල්ලු වුණා ඉස්සරහට. මම එල්ලා හිටපු යකඩේ අතෑරුණා. තට්ටු පහක් තට්ටු පහකින් වැටිලා මේ නොමල චරිතයක්. ඒ වෙලාවේ මට මැරෙනකොට වැටෙනකොට මට දැනුණ එක හැඟීමක්. එක හරි ප්‍රබලයි. ඒකයි ආගමික බැඳීමක් තියෙන මනුස්සයෙකුට තියෙන වටිනාකම. මට දැනුණා ඒ මට හනතුරක් වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ වැටුණා පස්සේ දැන් මගේ යකඩ කූරු ගොඩක් තස්සෙන් මාව හරිම සේෆ් ලෑන්ඩ් කරලා තිබුණා. යහපතේ තිබුණේ හදන බිල්ඩින් එක. එතන ඒකේ යකඩ කූරු ගොඩක් මැද්දෙන් සේෆ් ලෑන්ඩින් වෙනවා කියන්නේ ඒක ලොකු දෙයක් නේ. කකුල විතරක් අනිත් පැත්තට ඇමරිලා කැඩලා තිබුණා. මම S2 පියාගෙන සත්‍යයක් මොකද කියන්නේ ඒකට මේ වෙලාව සත්‍යක්‍රියාවක් කළා. මා කළ පිනක් ඇද්ද මේ කිසිදු ජීවිතයකට අනතුරක් වෙන්න එපා. මා කළ පිනක් ඇද්ද මේ කිසිදු ජීවිතයකට කරදරයක් වෙන්න එපා කියන සත්‍යම ඒ වෙලාවට සිහි කළා. ඒ වගේ ඊට පස්සේ අර ලනු වලින් බහින්න ගිහලා ගොඩක් කට්ටිය වැටුණා. හැබැයි කිසි කෙනෙක් මළේ නැහැ. පොඩි පොඩි අනතුරු තිබුණා. කකුල් අතපය ඒවට අනතුරු තිබුණා. එතැන් සිට 3 මාසයකට පස්සේ කිහිලකරු දෙකෙන් යමින් මගේ ගමන ආරම්භ කළා. එතනින් ගිහිල්ලා 3 මාසයක් යනකොට මම නැවත ෆොටෝග්‍රැෆි එක්සිබිෂන් නිකුත් කළා කිහිලකරුවෙන් ගිහිල්ලා. ආයි පටන්දගයි. ඒක තමයි මගේ ජීවිතේ හොඳම නැගටිව්. හොඳයි අපිට කතා කරනවා නම් ගොඩක් දේවල් තියෙනවා තව කතා කරන්න. නමුත් කාලය අවසන් වෙගෙන යනවා. අපි තව දවසක මුණ ගිහලා කතා බහ කරමු. කතාවට සමුදෙන්න කලින් අපි අහන්න ඕන කාරණාවක් තියෙනවා. ඔව්. ජීවිතය කියන්නේ මොකක්ද? ඔව් ජීවිතය කියන එක මම මාස ගාණක් දවස් 3ක පාඨමාලාවක් ඇතුලේ මම හරි අපූර්ව අත්දැකීමක් වින්දා මැලේසියාවේදී. ඒකේ මම ඔබටත් කියනවා අනේ බලන් ඉන්න අයටත් කියනවා ජීවිතය කියන්නේ අපි හැමමාන සතුට. කෙටියෙන් කියන්නේ බෑ. සතුට හොයනවා නම් සතුට කියන කාරණාව සාක්ෂාත් කරගන්න මොනවද ඕන? මොනවද ඕන? සතුට සාක්ෂාත් කරගන්න මුදල් ඕන. Tamanට මං කියන්නේ මහා කන්දරාවක් නොඋනත් එදිනදා ජීවත් වෙන්න අවශ්‍ය දේ ගන්න යන්න මුදල් ඕන. දෙවෙනි එක
තමන්ගේ ආදරය ඒක ජීවිතය ඇතුලේ ෆැමිලි එක ඇතුලේ සහෝදරය ඇතුලේ යාළුව අතර තියෙන ආදරය වුණ ආදරය තමයි දෙවෙනි තුන්වෙනි එක තමයි ස්ටේටස් මේ තමන්ගේ තත්ත්වය සමාජ මට්ටම ඒක ඒ තුල තියෙන පිළිගැනීම ඒ තුල තියෙන ගෞරවය ඒක තමයි තුන්වෙනි හතරේ තමයි ස්පිරිචුවල් ආගමිකව තමන්ට දැනෙන සහනය තමන් කොයි මොහොතේ මාලත් කාටවත් කරදරයක් කරලා නැහැ මම හොඳමයි කලේ හෙට මලත් වං කරලා තියෙන පිං දහම්මයි කියන හැඟීම මෙන්න මේ හතරත් එක්ක මේ නිදහස කියන දෙක අසුරා මිනිස්සෙකුට ජීවත් වෙනවා හුස්ම ගන්නවා දැනෙනවා ඉතින් ඔන්න ඔය කාරණා ටික සාක්ෂාත් කරගන්න පුද්ගලයෙක් සතුටින් ජීවත් වෙනවා ස්තුතියි නේද ස්තුතියි ජීවිතේ ගොඩාක් තැන් වලින් අපේ ජීවිතයත් ලස්සන කරගන්න අවස්ථාවන් ඔබටත් ලැබුණා කියලා අපි විශ්වාස කරනවා තව කතා කරන්න තිබුණා නම් තව බොහෝ දේවල් අපිට ගන්න තිබුණා නේද අපිට කාල වේලාව හරස් වෙන නිසා අපිට ඒකට අවස්ථාව ලැබෙන්නේ නැහැ ස්තුතියි කියන්න ඕන අනුර සර්ට කුසන් සර්ට මේ මෙහි අධ්‍යක්ෂ මණ්ඩලයට කාර්ය මණ්ඩලයට නිෂ්පාදකතුමන්ලාට ඔබතුමන්ලාට ස්තුතියි බොහොම ස්තුතියි අද දවසේ අපේ ආරාධනාව පිළිගත්තට මේ කරපු කතා බහ තුළ සමාජයට වටිනා හුඟක් දේවල් තියෙනවා ඒ දේවල් මේ විදිහට කතා බහ කිරීම හදවතින්ම කතා බහ කිරීම හරි වටිනවා මේ වගේ කාලයක එක තවත් වටිනවා කියලා අපි ස්තුතිවන්ත වෙනවා ලොන්චේ අයි දවසක මුණ ගැහලා මේ වටිනවා කාලයයි මදි තොරතුරු නම් ඕන තරම් කතා කරන්න දේවල් තියෙනවා ඔය ජීවිතයත් එක්ක එමුනම් ඉතින් යලිත් වතාවක් අපි ස්තුතිවන්ත වෙමින් අදට සමු දෙනවා අයි දවසක මුණ ගැහලා එමුනම් අපි තවත් විරාමයක් ලබාගෙන නැවතත් ඔබත් එක්ක කතා කරන්න සූදානම් සුන්දර ශනිදාවෙන් රැඳී ඉන්න සුන්දර ශනිදා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.